අද මම ඔයාලට අරගෙන ආපු මෙම නිවස පිහිටලා තියෙන්නේ කොරතොට කෝන්ගාහේන පාරේ තමයි. ඒ වගේම කොළඹ දිස්ත්‍රික්කයේ තමයි පිහිටලා තියෙන්නේ. ගංවතුරෙන් කිසිම බලපෑමක් නොමැති වැඩ අවසන් වූ නවීන පන්නේ නිවසක් තමයි මෙම නිවස. මෙම නිවස පර්චස් 7ක භූමි ප්‍රමාණයක තමයි ඉදි කරලා තියෙන්නේ. නිවස පිළිබඳ විස්තර කියනවා නම් නිවස නිදන කාමර තුනකින් සමන්විත වෙනවා. ඒ වගේම විශාල සාලයකින්ද යුක්ත වෙනවා. නාන කාමරයකින් ඒ වගේම පිටත නාන කාමරයකින්ද යුක්තයි. මෙම නාන කාමරය හොට් වෝටර් සිස්ටම් සම්බන්ධ කරලා තියෙන්නේ. මුළුතැඟයකුත් ඉදි කරලා තියෙනවා. මේ මුළුතැඟේ නම් අයිතිකාරම් මුදල් ලැබීමෙන් අනතුරුව පැන්ට්‍රි කබඩ් සම්බන්ධ කරන බව අයිතිකරු දැනුම් දීලා තියෙනවා. ඒ වගේම වාහන නැවැත්වීම සඳහා පහසුකම් වලින් යුක්තයි. සම්පූර්ණ මිදුලම ඉන්ටර්ලොක් ගල් අල්ලලා සකස් කරලා තියෙන්නේ. ඒ වගේම මෙම නිවස ඉදි කරලා තියෙන්නේ අඟල් 5ක් පළල බ්ලොක් ගල් වලින් සහ කෙම්පස් දැවෙන් තමයි ඔළුව ජනෙල් ඉදි කරලා තියෙන්නේ. මෙම නිවස වටා අඩි 7ක් පමණ උසට ඉදිකර වට තාප්පයක් සහ රෝල ගේට්ටුවක් සම්බන්ධයි. ජල විදුලි ඇතුළු සියලුම පහසුකම්ද සමන්විත වෙනවා මෙම නිවසට. ඒ වගේම උසස් තත්ත්වයේ අමුද්‍රව්‍ය යොදාගෙන ඉදිකරපු මෙම නිවස අනුමත ඉඩම් සැලසුමකට අනුව තමයි ඉදි කරලා තියෙන්නේ. බැංකු ණය ලබා ගැනීමේ පහසුකම්ද යුක්තයි. ඉතාම සාමකාමී අසල්වැසියන්ගෙන් පිරිච්ච වටපිටාවක තමයි මෙම නිවස ඉදි කරලා තියෙන්නේ. තවදුරටත් විස්තර කියනවා නම් 697 ප්‍රධාන බස් පාරට මීටර් 500. අතුරුගිරිය හා කඩුවෙල නගරවලට කිලෝමීටර් 7යි. ඒ වගේම අතුරුගිරිය හා කොතලාවල අධිවේගී පිවිසුමට මීටර් 10ක්, ඒ වගේම කොරතොට රජමහා විහාරයට කිලෝමීටර් 1ක් පමණ තියෙන බව අයිතිකරු දැනුම් දීලා තියෙනවා. මෙහි මිල ලක්ෂ 188ක් කියලා තමයි අයිතිකරු සඳහන් කරන්නේ. වාරික දෙකකින් ගෙවන්න පුළුවන්. මේ පිළිබඳව වැඩිදුර විස්තර දැන ගැනීමට 076 20 44 055 කියන දුරකථන අංකයට දුරකථන ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න.